හයි කොහමද යාළුවනේ? අද පාඩමේ මම ගේන්න හදන්නේ දැන් අපේ MVC එකක් බැලුවා, කන්ට්‍රෝලර්ස් බැලුවා, views ගැන චුට්ටක් බැලුවා. අපි views ගැන තව බලනවා. අද මම පෙන්නන්නේ මේ මොඩල්ස් කියන්නේ මොකක්ද කියලා. හරි මොඩල්ස් බලනවනේ මෙන්න මෙහෙමයි. මොඩල් එකක් කියලා කියන්නේ මොඩල්ස් කියන්නේ මෙහෙම කතාවක්. දැන් අපි මුලින්ම හිතුවොත් මගේ අර මේ පොඩ බලන්න C# ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඒකේ පෙන්නනවා මේ ක්ලාසස් කියන්නේ මොනවද, මේ ඔබ්ජෙක්ට් ඕරියන්ටඩ් කන්සෙප්ට්ස් කියන්නේ මොකක්ද කියලා. ඒක තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒක බලන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දානවා. අපි මෙහෙමයි මොඩල් එකක් කියලා කියන්නේ. මොඩල් එකක් කියලා කියන්නේ මෙහෙම කතන්දරයක්. මෙන්න මේ හරිය මං කිව්වනේ මේ තියෙන මේ සර්විසස්, වෙහිකල්ස්, ස්ටාෆ්, කස්ටමර්ස් කියලා. කියන්නේ අපේ රික්වයර්මන්ට් එකක් ගත්තාම මේ රික්වයර්මන්ට් එකට සම්බන්ධ වෙන ඒ කියන්නේ පාර්ශව ටික. ඒ කියන්නේ මේවා තමයි data capture කරන main points ටික. මෙන්න මේවට තමයි අපි models කියලා කියන්නේ. අපි ගත්ත දේ අපි එකක් ගමු මෙතන මේ සර්විසස් කියන ටික. හරි. මම මෙතන ගත්තොත් ඒ මොඩල් එකක් විදියට මෙන්න මෙහෙම මං කියනවා මේ තියෙන සර්විසස් කියන මොඩල් එක. සර්විසස්. දැන් මෙයා මේ මොඩල් එක මේක උඩ තමයි ඇත්තට මේ මුළු සිස්ටම් එකම බිල්ඩ් වෙලා තියෙන. අපි දැන් සර්විසස් තියෙනවා. ඊට පස්සේ තව එකක් ගත්තා කියමු මං තව මොඩල් එකක්. හරි දැන් මේ සර්විසස් කියන ටික තියෙන. ඊට පස්සේ මං මේකෙන් තව එකක් ගමු. අපි හිතමු මේකට තියෙනවා vehicles. ඊට පස්සේ ආයෙ තව මොඩල් එකක් මතකනේ. අපිට කස්ටමර්ස්ලා ඉන්නවා. කස්ටමර්ස්ලා ඉන්නවා. සර්විසස් තියෙනවා. vehicles තියෙනවා. ඊට පස්සේ කස්ටමර්ස්ලා ඉන්නවා. ඊට පස්සේ අපි ගත්තොත් එimhe ඒ වගේම ස්ටාෆ් එක ඉන්නවා. හරි. මෙන්න මේවා මොඩල්ස් කියලා අපි කියන. ඒ කියන්නේ මේගොල්ලන් අතර තියෙන ඉන්ටරැක්ෂන්. ඒ කියන්නේ මෙයා මේගොල්ලන්ගේ අතර තියෙන ඉන්ටරැක්ෂන් එක තමයි මේ සිස්ටම් එකක් විදිහට බිල්ඩ් කරන්නේ. ඒතර මේ එක එක්කෙනාට වෙන වෙනම වැඩ තියෙනවා කරන්න. එතකොට මේ සර්විසස් කිව්වම අපි එකක් අරගමු සර්විසස්. හරි. අපි සර්විසස් කියලා ගමු. සර්විසස් කිව්වහම අපි මෙතන කියන්නේ ගොඩක් ගැන කතාවක්. එතකොට අපි එක සර්විස් එකක් ගැන කිව්වොත් එක සර්විස් එකක්. මේක තමයි අපිට රෙප්ලිකේට් වෙන්නේ. ඒ කියන්නේ එකින් එක වෙනස් වෙන්නේ. ඒ කියන්නේ මේ සර්විසස් ගොඩක් තියෙන පුළුවන්. මේ එක සර්විස් එකක් ගැන ගත්තොත් මේ එක සර්විස් එකකට තියෙනවා දේවල් ටිකක්. අපි හිතමු මේ සර්විස් එකක් ගත්තොත් අපි හිතමු මෙයාට තියෙනවා ටයිටල් එකක්. මොකක්ද මේ සර්විස් එක කියන්නේ කියන එක. ඊට පස්සේ අපි හිතමු මේකට තියෙන්න පුළුවන් අපි තව එකක් ගත්තොත් තව එකක් ගමු. අපි ඒකට කියනවා අපි හිතමු පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක්. මේ සර්විස් එක එක්ස්ප්ලেইন කරනවා අපි. ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. අපි කියන මේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇවිල්ලා සර්විස් තියෙනවා, ටයිටල් එකක් තියෙනවා. අපි තුන් ටයිටල් එක කියන කිය අපි මෙහෙම හිතමු ඉන්ටීරියර් ක්ලීනින් එකක්. එතකොට ඩිස්ක්‍රිප්ෂන් එක කියනවා ඉන්ටීරියර් ක්ලීනින් එක කරන්නේ කොහොමද කියන. ඊට පස්සේ අපිට තව එකක් තියෙන පුළුවන් මේකේ මොනවද? ප්‍රයිස් එකක් තියෙන්න පුළුවන්. මෙන්න ප්‍රයිස් එකක් තියෙනවා. මෙයාට අයිති දේවල්. ඒ කියන්නේ සර්විස් තියෙනවා, ටයිටල් එකක් තියෙනවා, ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා, ප්‍රයිස් එකක් තියෙනවා. හරි. දැනට අපිට මෙන්න මේ ටික තියෙනවා. ඕනනම් අපිට මේකට දාන්න පුළුවන් තව සර්විස් එකට අපිට ඕනේ නම්. තව මේකට මෙහෙම එකක් හිතමු. දැන් අපි හිතමු මැටීරියල්ස් කියලා එකක් තියෙනවා. ඔන්න මැටීරියල්ස්. මෙයාට අයිති මේ සර්විස් එක කරන්න මොන જાතිය මැටීරියල්ස්ද යන්නේ කියන ටික. අන්න ඒකත් අපි මේක අපි හිතුවේ නැති මොඩල් එකක්. එක්ස්ට්‍රා මොඩල් එකක්. ඒතර මේවා තමයි මේවත් එක්ක ඉන්ටරැක්ට්. අපි හිතමු සර්විස් එකට ඕනේ කියමු අපි හිතමු මේකට සබන් ඕනේ, වතුර ඕනේ. එතකොට තව මොනවා හරි මේ දේවල් ටිකක් ඕනේ වෙනවා. අපි හිතමු ඔයිල් චේන්ජ් එකක් නා. ඒවට ඕන කරන දේවල් ටික තියෙනවා. ඒතර මේ ඔක්කොම මැටීරියල්ස් වලට දාන්න පුළුවන්. ඒතර සර්විස් එකක් තියෙනවා. මෙන්න මේකට මැටීරියල් උත් අයිති වෙනවා. හරි. ඒතර මේ දෙන ඉන්ටරැක්ෂන් එකක් තියෙනවා. මෙයාට කතා කරනවා. මෙයා කතා කරනවා මෙයාට. ඊට පස්සේ මෙයාට ඉන්ෆර්මේෂන් එන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු සර්විස් එකට මැටීරියල්ස් ගොඩක් තියෙනවා. අපි මේ වගේ එකට කියනවා රිලේෂන්ෂිප් එකක් කියලා. මේක ඇවිල්ලා සර්විස් එකක් කියන තනියෙන් අපිට මේ වගේම තමයි සර්විස් එකක් කිසිම සම්බන්ධයක් නැතුව තියෙන්නත් පුළුවන්. ඔය ඩේටාබේස් එකේ තියෙන්න පුළුවන් නේ. ඒතකොට මේ වගේ එකකට කියන අපි ප්‍රයිමරි මොඩල් එකක් කියලා. ඒතකොට මැටීරියල්ස් තනියෙන් තියෙන්නත් පුළුවන් ඕන. මේකත් ප්‍රයිමරි මොඩල් එකක්. හැබැයි අපි හිතමු කරන සර්විස් එකක්. අපි හිතමු ට්‍රාන්සැක්ෂන් එකක් කියලා. අපි හිතමු ට්‍රාන්සැක්ෂන් තව එකක් තියෙමුකෝ. ට්‍රාන්සැක්ෂන් කියලා එකක් තියෙනවා කියමු. ඒ කියන්නේ මේකට සම්බන්ධ වෙන්න පුළුවන් ට්‍රාන්සැක්ෂන් එක කියන්නේ සර්විස් එකක් සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. මේකට පුළුවන් සර්විස් එකක් සම්බන්ධ වෙන්න. මේ ට්‍රාන්සැක්ෂන් එකට ස්ටාෆ් එක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි හිතමු ස්ටාෆ් එකක් ගමු. ස්ටාෆ් එකක් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ වැඩේ කරන්න. ඒතකොට ඒකට වෙහිකල් එකක් සම්බන්ධ වෙන්නත් පුළුවන්. අන්න. මේ ටික ඔක්කොම සම්බන්ධ වෙන්න පුළුවන් මේකට. මේ ට්‍රාන්සැක්ෂන්. ඒතකොට මේ ට්‍රාන්සැක්ෂන් කියන එක මොඩල් එකට තනියෙන් ඉන්න බෑ. ඒතකොට මේගොල්ලන්ගේ හැම එකම රිලේෂන් එකක් එනවා.
හරි එතකොට මේවා මේ වෙනම ජාති මොඩ්ල මේකට අපි මේකට කියනවා මේ කියන්නේ මේ රිලේෂනල් මොඩල් එකක් මේ දෙන්නගේ සම්බන්ධය තියෙන මේගොල්ල ප්‍රයිමරි එහෙම නැත්නම් මේකට කියනවා සෙකන්ඩරි මොඩල් එකක් කියලා මොකද මේ ට්‍රාන්සැක්ෂන් කියන එක මේගොල්ලන් නැතුව ඉන්න බෑ නිකන් තියන්නේ නැහැ ටේබල් එකේ හරි හැබැයි මේගොල්ලන් නිකන් ඉන්න පුළුවන් සර්විස් එක නිකන් තියෙන්න පුළුවන් වෙහිකල්ස් ටික ඉන්ෆර්මේෂන් තියෙන්න පුළුවන් ඒකට ස්ටාෆ් එක හැබැයි වෙහිකල්ස් එක නිකන් තියෙන්න බෑ කස්ටමර්ස්ලා නැතුව අන්න ඒ වගේ ඒතර මේ හැම එකකටම කියන අපි වෙන් කරන කැලේ වලට කියන මොඩල් එකක් කියලා සාමාන්‍ය C# වල මොඩල් එකක් රිප්‍රසන්ට් කරන්නේ මේ විදිහට හරි මං යනවා new item ඊට පස්සේ මං කියනවා vehicle service මේ vehicle service කියලා ගන්න හේතුව තමයි සමහරට මේ service කියලා ගත්තොත් මේ framework එක ඇතුළේ කොහේ හරි තියෙන්න පුළුවන් මේක conflict එකක් එන්න ඉඩ තියෙනවා කෝකට safe අපි මෙතන vehicle service කියන class name එක ගමු අනිත් එක තමයි මතක තියාගන්න ඕනේ මේක ඇවිල්ලා ඒක වචනයක් විදිහට ගන්න. ඒ කියන්නේ plural ගන්න නැහැ. ගත්තොත් මේක තනි object එකක්. ඒ කියන්නේ මේක represent කරන හැමතිස්සෙම තනි record එකක්. ඒකින්ද vehicle service කියලා මම add කරනවා. දැන් plain old class එකක් හදනවා. මේකට අපි වචනයක් කියනවා. ඉතින්නේ කියලා. හරි මේකේ තේරුම තමයි plain old CLR object එහෙම නැත්නම් මේකට අපි තව නමක් කියනවා class object කියලා. හරි C# වල මොඩල් එකක් රිප්‍රසන්ට් කරන්නේ public class එකකින්. ඒක හැමතිස්සෙම මතක තියාගන්න ඕන එකක්. හරි. ඊට පස්සේ මම මෙතන ගිහලා කියනවා public int id. සමහරු මේ int id කියලා මෙන්න මෙහෙම ගන්නවා. public int id කියලා ගන්නත් පුළුවන්. සමහර අය ගන්නවා මෙතනට ගිහලා මේකට මෙන්න මේ GUID එකක්. ඒ කියන්නේ මේ GUID එකක් ගන්නවා කියලා කියන්නේ මේකත් unique id එකක් string id එකක් හැබැයි. string එකක් විදිහට මේක save කරන්නේ. මේ දෙකේ එකක් තමයි කැමති එකක් තෝරගන්න පුළුවන්. මම ඒකින්ද මෙතන int කියලා ගන්නම් GUID එකක්. ඊට පස්සේ public string name එක වෙනුවට මම දාන්නම් මෙතන title කියලා service එකේ නම. මේක මොකක්ද කියන එක සහ මෙතන මම ගේන්නම් public string description කියලා. ඊට පස්සේ public string නැත්නම් අපි දාමු decimal මේකට cost එකක් එහෙම නැත්නම් price එකක්. අපි cost කියලාම දාමු. ඊට පස්සේ තව එකක් දානවා public bool is deleted. හරි ඔන්න. මේක ඇවිල්ලා delete කළාද නැද්ද? මේ delete කරන එක මෙතන මම මේකට දාන්න හේතුවක් තමයි මේක මම කෙලින්ම database එකෙන් ඒ කියන්නේ මම කෙලින්ම database එකෙන් මේක මකන්නේ නැහැ. හරි. මේකට හේතුවක් තියෙනවා. අපි දැන් මේ services තව ගොඩාක් services වල link තව දේවල් වලට link වෙලා තියෙමුකෝ. අපි දැන් ගිය අවුරුද්දේ මේ කර කර හිටපු service එක එකපාර අපි නවත්තනවා. හැබැයි ගිය අවුරුද්දේ record එකක් බලනකොට මේක delete කරලා තියෙනවා අපිට බලන්න බෑ. ඒකින් අපි කරන්න වැඩි status එකක් තියාගන්නවා. මේක delete කළාද නැද්ද? ඒක database එකෙන් අයින් කරන්නේ නැහැ. ඒකින්ද මේ is deleted කියන එක තියාගන්නේ. හරි. ඔන්න ඒක හරි. දැන් description එක හරි is deleted කියලා මම මේක save කරගන්නවා. දැන් මම යනවා මෙතන services control එක ඇතුළට ගිහිල්ලා මෙතන ගිහලා කියනවා public iAction result කියලා මම ගන්නවා detail. මේ service එකේ details. හරි මම නිකන් ලාවට එකක් පෙන්නනවා. මම ඊට පස්සේ මම කියනවා service ඔන්න බලන්න. දැන් මෙතන මේ Copilot එකේ මෙයා suggest කරනවා මේ service එකක් ගන්නවා. මම මේක tab එක ගැව්වොත් මෙන්න මෙතන ගිහලා තියෙනවා මේ new vehicle service කියලා තියෙනවා. හරි මෙන්න මේව කියලා suggest කරනවා. මෙයා මේක පෙන්වන්න තේරුව තමයි මෙතන reference එක මම අරන් නැහැ මේ. හරි. ඊළඟට මම මෙතන control dot එක තියලා මම කියනවා අපි මෙතනට ගිහලා කියමු මෙතනට ගියා මම කියනවා using කියලා. මේ using web models කියලා කිව්වහම මෙන්න vehicle service කියන එක මෙතනට එනවා. මෙහෙම ගන්නත් පුළුවන්. නැත්තම් මම මේ ටික මකලා ඉවරලා මෙතනට ගිහලා කියනවා මෙහෙම කතන්දරයක්. හරි. මෙතනට ගිහලා කියනවා මෙහෙම දාන්න කියලාත් පුළුවන්. හරි. දැන් මෙහෙම දැම්මොත් මෙන්න මේ ක්ලාස් එකක් හැදුවා. හදලා ඊට පස්සේ මම මේකට values ටික දානවා. මම කියනවා service.id1. ඔන්න දැන් මෙයා suggest කරනවා title එක. හරි. මේ යන Copilot එකෙන් තමයි suggest කරන්නේ. මම කියනවා cost එක ඇවිල්ලා මෙච්චරයි. හරි මේ decimal දාපින්ද මේ $40ක් කියලා තමයි මේ දාලා තියෙන්නේ. හරි. මේ m කියලා කියන්නේ මේ decimal දාලා තියෙන ඉඳන් මේ decimal එකක් දාන්නේ මෙහෙම. ඊට පස්සේ මම කියනවා is deleted false මේ delete කළා නෑ. එහෙම නැත්තම් මට පුළුවන් මෙතනට ගිහිල්ලා service එකට ගිහිල්ලා මේ default value එකක් දාලා false කියන්න. මේ delete කළා නෑ කියන්න. හරි ඔන්න service එක ඇතුළේ. එතකොට මට මේ value එක මෙතනට දාන්න ඕනේ නෑ. ඔන්න vehicle එකක අලුත් service එකක් හැදුවා. ඊට පස්සේ ID එකක් දුන්නා oil change කිව්වා. මෙන්න මෙතනට ගියා. මෙන්න මේ ಜಾති model එක. දැන් මේකට මම details කියන model එකක් ඇවිල්ලා නෑ. හරි. මම මෙතනට right mouse click කළා. මේක මම පෙන්නන්නම් model මේ view එක හදාගන්න ඉතින් මෙතන right mouse click කළා මෙතන add view
තව view type එකක්. කියලා මෙතන කියලා කියන razor view empty නෙමෙයි මං කියන razor view එකක් මට ඕනේ add. ඊට පස්සේ මෙයා අහනවා ඔන්න බලන්න මෙතනදී. view name එක යා ගත්තා. template එකක් අහනවා. without model මං කියන without model නෙමෙයි මට ඕනේ with model details model එකක්. අන්න template එක details. ඔන්න ඊට පස්සේ මෙයාගෙන් අහනවා model class එක මොකද්ද? අන්න class එකක් පෙන්වන්න ගියා mirror model එකක් තියෙනවා program එකක් තියෙනවා දැන් තියෙනවා මගේ vehicle services model එක. ඊට මං කියනවා මෙතනට ගිහිල්ලා vehicle service. එච්චර කියලා මං කියන add කරනවා. පස්සේ මං ඊළඟ පාඩම් පෙන්නනවා මේක detail යන හැටි. දැන් අපි මේක Visual Studio වලින් add කරගමු. හරි ඔන්න බලන්න model එක add වුණා. මේක බලන්න චුට්ටක්. මම මේක වෙනම කියලා දෙන්නම් ඊළඟ පාඩමෙන් දැනට මේක නිකන් මේව හදාගන්න මේ මාවම හරි මතක තියාගන්න ඕනේ මෙන්න මේ line එක. මේ line එකෙන් කියන්නේ මේ type එකක්. මේ model එක service station web models මේ තියෙන්නේ. මේ තියෙනවද? මේ තියෙන මගේ namespace එක මෙතනට වෙනකන්. ඊට පස්සේ මේක තමයි class reference එකේ names මේ එක නම. මෙන්න මේ જાතිය model එකක් ගන්න කියලා තමයි කියන්නේ. ඒතර මේ ටික ඔක්කොම මෙහෙම ආවා. මේක එච්චර හිතන්න එපා. මම ඊළඟ පාඩමේ එකින් එක මේවා යනවා. හරි. මේක ඕකේ. දැන් මේක අපි run කරලා බැලුවොත් කොහොමද අපි access කරන්නේ මතකනේ? control එකේ නම services සහ action එකේ නම. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මම මේක execute කරන්නම් දැන්. service station application එක කොහොමද මුලින්ම control එකේ නම services index නෙමෙයි දැන් එන්න ඕන details කියලා මෙන්න මෙහෙම URL එක එන්න ඕන. ඔය තියෙන්නේ details කියලා එන්න ඕන. හරි. දැන් මේක මම enter කළොත් දැන් මම මොනවත් ආවේ නැහැ විස්තර. ඒකට හේතුව තමයි මේක error එකක් දෙන්නේ නැහැ. දැන් මේක බලන්න edit back ඒ ඔක්කොම back to list ඒ ඔක්කොම ඇවිල්ලා තියෙන මේක එච්චර ගණන් ගන්න එපා. මොකුත් details ආවේ නැහැ. details ආවේ නැති හේතුව තමයි මං view එකක් පාස් කරාට මේ view එක මේ පැත්තට යවුවට හැබැයි මෙන්න මෙයාව view එකට පාස් කරේ නැහැ. ඒක කරන්නේ මෙතනින් view එකේ තියෙනවා තව overloaded method එකක් model එකක් පාස් කරන්න පුළුවන් service කියලා. අන්න model එක හැදුවා details දැම්මා view එකට model එක පාස් කරා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. I services මං index නැතුව details කියලා ගිහිල්ලා enter කරනවා. අන්න විස්තර ටික ආවා. මේ ඔක්කොම ටික මේ පැත්තෙන් ආවා. මේ තියෙන මෙතනට ආවා මේක. මේ විස්තරය ආවා. ඊට පස්සේ මේ විස්තරය ආවා, මේක ආවා, මේක ආවා, මේක ආවා. හරි. ඔන්නෝම තමයි model එකකුයි view එකකුයි සම්බන්ධකාරය. මෙන්න මේ line එකෙන්. අපි ඊළඟ පාඩම් වලින් මේ view එක detail මම යනවා. දැනට මම නිකන් basic idea එකක් දුන්නේ model එක මොකද්ද කියලා. අපි ඊට පස්සේ list හදන්න තියෙනවා, tables, forms එකකින් අපි යමු. දැනට ඔන්නෝම තමයි model එකක් view එකට bind කරලා ඒ වගේම control එක හරහා. මතකනේ? මෙතන බලන්න. control එක හරහා තමයි model එක ගෙනාවේ. හරි ඒක වැදගත් දෙයක්. එතකොට අපි කෙලින්ම control එක හරහා view එකයි model එක කෙලින් සම්බන්ධ කරන්නේ නැහැ. control එක හරහා තමයි එන්නේ. අපි ඊළඟ පාඩමේ views වල බලමු කොහොමද views කියන්නේ මොනවද මේ in depth එකක් යමු views ගැන.